ආයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම eketha YouTube channel එකේ Python video series එකේ 40 වෙනි වීඩියෝ එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python programming language එක භාවිතා කරලා කොහොමද ගොනු කියවීම නැත්නම් ෆයිල් එකක් කියවන්නේ, ෆයිල් එකක් රීඩ් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ ගැන අපි සරලව හැමදේම පැහැදිලි කරලා දෙන්න සූදානම්. ඔයාලා අපේ කලින් වීඩියෝස් බලලා නැත්නම් වැදගත් වෙන වීඩියෝස් ඔක්කොම පහළ description එකේ තියෙනවා. ඒ වගේම මේ playlist එක තියෙනවා. අනිවාර්යයෙන් මේ වීඩියෝස් බලන්න කියලාත් ආරාධනා කරනවා. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. අපි දැන් බලමු කොහොමද Python programming language එක භාවිතා කරලා ගොනුවක් එහෙම නැත්නම් ෆයිල් එකක් රීඩ් කරන්න කියලා. ඔන්න මම මුලින්ම හදාගෙන තියෙනවා empty folder එකක් Python tutorial කියලා. මගේ desktop එකේ empty folder එකක් මම හදලා තියෙනවා. මේ folder එක ඇතුලේ තමයි මම අද වැඩ ටික කරන්න යන්නේ. හරි මට ඕන මුලින්ම සාමාන්‍ය text file එකක් හදාගන්න. මම මේ text file එකට නම දෙනවා data කියලා text file එකට නම දෙනවා. ඔයාලට මේක බලන්න පුළුවන්. දැන් මම මෙතන කලේ new වලින් ගිහිල්ලා text document කියන එක ගිහලා නැත්නම් ඔයාලට පුළුවන් notepad එකෙන් ගිහිල්ලා මෙහෙම notepad එකෙන් මොනවා හරි දේවල් type කරලා ඒක save කරලා text document එකක් හදාගන්න. හරි මම දැන් මේක ගියාම ඔයාලට පේනවා his මේ text document එක. මම මේක ඇතුලේ මොනවා හරි type කරන්න. This is a data file කියලා මම මෙන්න මෙහෙම දේවල් ටික type කරා. sorry හරි. ඔන්න දැන් අපි data ටික type කරලා තියෙන්නේ. මම මේක ඔයාලට මේකේ extension එක කියන්නේ සිංහලෙන් අපි කියන ගොනු දිගුව කියලා බලා ගන්න ඕන නම් මෙතන properties වලට ගියාම .txt කියන extension එකෙන් තමයි මේක තියෙන්නේ. මොකද මේක text file එකක් නිසා. හරි. ඊට පස්සේ මම දැන් මේ file එක කියවන්න යනවා Python program එකක් භාවිතා කරලා. හරි. මම වෙනද වගේම his Python script එකක් අරගෙන තියෙනවා. මම මේක save කරලවත් නැහැ තාම. මම මේක save කරන්න බලාපොරොත්තු වෙනවා. මම මෙතනින් save as ගිහිල්ලා මම මේක save කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ Python tutorial කියන අපි හදාගත්තු folder එක ඇතුළේමයි. ඒ folder එක ඇතුළේ මේනකොට අපි කලින් හදපු මෙන්න මේ data කියන folder එකක් තියෙනවා. ඕකේ අපි බලමු මෙතන මම මෙතන save කරනවා my program කියන my pro කියලා .py කියන extension එක. මොකද මේක දැන් අපි Python program එකනේ .py කියන extension එකෙන් මේක save කරනවා. save කරලා ගිහින් බැලුවට පස්සේ ඔයාලට තේරෙන්නේ හරි. දැන් මගේ Python file එකත් මෙතනම තියෙනවා. මගේ text file එකත් මෙතනම තියෙනවා. දැන් මට අවශ්‍ය වෙන්නේ මගේ Python file එකේ මේ text file එක open කරලා කියවන්න. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මෙතන තාම අපේ Python file එක his මම ඒ නිසා දැන් මේකේ මොනවා හරි ලියලා කියවන්න පුළුවන්ද කියලා බලනවා. හරි. මුලින්ම කරන්න ඕන දේ තමයි අපි අපි හදාගත්තු data කියන ෆයිල් එක open කරගෙන ඉන්න ඕන. මේක හරි ලේසි. ඔයාලට දෙන්නේ open කියන මෙන්න මේ function එක පාවිච්චි කරන්න. ඊට පස්සේ strings විදියට අපිට පුළුවන් මොන ෆයිල් එකද open කරන්න යන්නේ. මෙතන විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි අපේ Python ෆයිල් එකයි අපි read කරන්න යන text ෆයිල් එකයි දෙකම තියෙන එකම තැන නිසා අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. කෙලින්ම නම කියලා කතා කරන්න පුළුවන් data ඊට පස්සේ .txt කියන යාගේ format එක. එහෙම නැත්නම් extension එක දෙන්න ඕන. අපිට මෙහෙම කරන්න පුළුවන්කම ලැබුණේ අපේ Python ෆයිල් එකයි අපේ data ෆයිල් එකයි අපිට read කරන්න ඕන data ෆයිල් එකයි දෙකම එක තැන තියෙන නිසා විතරයි. හරි අපි ඒ ගැන ඉදිරියේදී වැඩිපුර කතා කරමු. ඊට පස්සේ මට තියෙනවා හරි ලේසි දැන් මෙහෙම කමා එකක් දාලා දැන් මම දෙන්න ඕන මම බලාපොරොත්තු වෙන්නේ මේ ෆයිල් එකෙන් මොකක් කරන්නද? දැන් මේ වීඩියෝ එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ෆයිල් එකක් read කරන. එහෙම නැත්නම් කියවන විදිය තේරුම් ගන්න. ඒ කියන්නේ අපි read කරන්න යන්නේ. read කරන්න නම් යන්නේ අපි R කියන අකුර මෙහෙම දෙන්න ඕන. මේකත් strings විදියට R කියන අකුර දෙන්නේ. ඒකෙන් කියවෙන්නේ අපි මේ ෆයිල් එක read කරන්න. එහෙම නැත්නම් කියවන්නයි යන්නේ කියන එක. එතකොට write කරන්න, ඒ කියන්නේ ෆයිල් එක ලියන්න ඕන නම් තව විදියක් තියෙනවා. ඒක ඔක්කොම අපි ඉස්සරහට කතා කරමු. හරි. ඔන්න දැන් ෆයිල් එක open කරලා ඉවරයි. මම මේක run කරොත් save කරලා run කරොත් ඔයාලට තේරෙනවා කිසි දෙයක් වෙන්නේ නැහැ. මොකද අපි ෆයිල් එක open කරගත්ත විතරයි. හරි. දැන් මේ ෆයිල් එකත් එක්ක ඉදිරි වැඩ කටයුතු ටික කරන්න නම් මම මේක variable එකකට සමාන කරගෙන ඉන්න ඕනේ. ඒක තමයි මට ලේසිම වැඩේ. ඒ නිසා මම f සමානයි කියලා variable එකකට සමාන කරගන්නවා. දැන් f කියලා කියන්නේ මම open කරගත්ත මගේ ෆයිල් එක. දැන් මට මේක print කරලා බලුවොත් මොකද වෙන්නේ? මේක අපි නිකමට print කරලා බලමු. මම save කරලා run කරලා බලනවා. ඔයාලට පේනවා වෙන මොකක්දෝ එකක් තමයි print වෙන්නේ. තේරුමක් නැහැ. name එක තියෙනවා. mod එක කියලා මොකක්ද එකක් තියෙනවා. encode එකක් තියෙනවා. මේවා අපිට තේරෙන්නේ නැහැ. හරි. මේකට හේතුව මේකයි. මේ අපි කරේ ෆයිල් එක print කරන්න හදව එක. හරිද? අපි මේ කරේ ෆයිල් එක print කරපු එක. එහෙම නැත්නම් ෆයිල් එක ඇතුලේ ලියවිලා තියෙන දත්ත print කරපු එක නෙවෙයි අපි මේ කරේ. ඒක වැරද්දක්. ඒ කියන්නේ වැරද්දක් කියන්නේ අපිට මේ ෆයිල් එක ඇතුලේ තියෙන දත්තනේ දැන් read කරන්න ඕනේ. ඒ නිසා
මෙතන අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙනත් කමාන්ඩ් එකක් නැත්නම් වෙනත් ෆන්ක්ෂන් එකක් තියෙනවා .read කියලා. අපි ඒක කියමු මෙන්න මෙහෙමයි කරන්නේ. දැන් මගේ ෆයිල් එක තියෙනවා f කියලා. f කියන ෆයිල් එක read කරන්න ඕන නිසා මම dot එකක් තියලා මෙන්න මේ read කියන ෆන්ක්ෂන් එක මෙතන දානවා. එතකොට මේකෙන් කියවෙන්නේ f කියන ෆයිල් එක read කරන්න. f කියන ෆයිල් එක read කරන්න කියලා තමයි මෙතනින් කියවෙන්නේ. මේක ඉවර වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ෆයිල් එක read කරලා එහෙම නැත්නම් අපේ ෆයිල් එක කියවලා අවශ්‍ය data ටික අරගෙන තියෙනවා. හැබැයි දැන් මේ data ටික එන්නේ කොහාටද කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා මම මේක variable එකකට සමාන කරගන්නවා. මම දාගන්නවා r කියලා r කියලා variable එක. ඔයාලට කැමති නමක් දෙන්න xyz හරි නැත්නම් ඊට වඩා තේරුමක් තියෙන එකක් වුණත් කමක් නැහැ. දැන් වෙලා තියෙන්නේ f කියන ෆයිල් එක read කළේ. කියන්නේ ෆයිල් එකේ තියෙන දේවල් කියවලා එයා r කියන variable එකට සමාන කරගෙන තියෙනවා. දැන් මම මේක print කරන්න පුළුවන්. මට කිසි ප්‍රශ්නයක් නැහැ. r කියන variable එක print කරන්න පුළුවන්. දැන් මම මේක run කරලා බලුවොත් ඔයාලට පේනවා අන්න this is a data file. මෙතන අපිට අවශ්‍ය ෆයිල් එක read කරලා තියෙනවා. ෆයිල් එකේ details ටික. හැබැයි අපි අර උඩ තියෙනවනේ print එක. මෙන්න මේ print එක අයින් කරලා දාමු. අපිට ඒක වැඩක් නෑ. හරි. දැන් අපි මේක run කරලා බලමු. හරි. දැන් ඔයාලට පේනවා this is a data file කියලා අර මගේ ෆයිල් එක ඇතුලේ තියෙන දේවල් මෙයා read කරලා දෙනවා. දැන් මෙතන මම මගේ ෆයිල් එක ගිහලා වෙනස් කරොත් මෙතන test කියලා මම අගට එකතු කරනවා. වෙනස් කරලා මම මේක save කරලා close කරලා දැම්මොත් දාලා මම ආයේ මේ program එක run කරොත් ඔයාලා බලාගෙන පුළුවන් අර අගට එකතු කරපු part එකක් දැන් එයා read කරනවා. ඒ කියන්නේ ඇත්තටම අපේ ෆයිල් එක තමයි මෙයා දැන් මේ read කරන්නේ. හරියටම හරි. වැඩේ වෙනවා. ඕකේ දැන් මට පෙන්වන්න ඕන තව දේවල් කිහිපයක් තියෙනවා. ඒ තමයි මේ data කියන ෆයිල් එක හැම වෙලේම අපේ program එකත් එක්කම ළඟින් තියාගන්න අපිට අවස්ථාව නැති වෙන්න පුළුවන්. මොකද program ලියද්දි ගොඩක් සංකීර්ණ program ලියද්දි මේ ෆයිල් එක data කියන ෆයිල් එක වෙන වෙන තැන්වල තියෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට අපිට පුළුවන් මෙතනින් ගිහිල්ලා මම දැන් මේක folder එකක් හදනවා. මම folder එකක් හදනවා my data file කියලා folder එකක් හදනවා. my data file කියලා folder එකක් හදනවා. ඒ file data file කියන folder ඇතුළට මම data කියන file එක දානවා. okay දැන් මට දැන් මේ විදිහට තියෙද්දි මේ වගේ කෙලින්ම data.txt කියලා දාන්න බෑ. මට ඕන run කරලා ඔයාලට පෙන්නන්න පුළුවන්. run කරලා පෙන්නොත් එතන error එකක් එනවා. මොකද එයාට දැන් data.txt කියලා කෙනෙක් හොයාගන්න නැහැ. එයාත් එක්ක මේ ෆයිල් එක තිබ්බනම් මේ අපේ program ෆයිල් එකත් එක්ක මේ ෆයිල් එක තිබ්බනම් අවුලක් වෙන්නේ නැහැ. නමුත් දැන් ඉතින්දි එහෙම එකක් නැහැ. ඒක වෙන තැනකට ගිහින් තියෙන්නේ. හරි. ඒක දැන් තියෙන්නේ my data file කියන folder එක ඇතුලේ තියෙන data කියන file එක data කියන file එක තමයි දැන් අපිට කියවන්න ඕන. කලින් වගේ කෙලින්ම data file එක නැහැ. දැන් ඒක තියෙන්නේ my data file කියන folder එක ඇතුලේ තියෙනවා මට කියවන්න අවශ්‍ය data file එක. හරි. එතකොට මට කරන්න තියෙන්නේ මෙන්න මෙතන path එක වෙනස් කරන්න ඕන. සරලව මම අර වගේ strings ඇතුලේ දානවා මොකද්ද my data file කියලා මගේ folder එක දාලා ඊට පස්සේ slash එකක් දාලා data.txt කියලා දානවා. හරි. ඒ කියන්නේ my data file කියන folder එකේ තියෙන data.txt කියන file එක run කරන්න කියලා තමයි මේකෙන් කියන්නේ. ඕකේ දැන් මම මේක run කරලා බැලුවොත් ඔයාලට පේනවා ලස්සනට ඒක run වෙනවා. හරියට හරි. ඕකේ ඔන්න එහෙනම් වැඩේ හරි. ඔයාලට මං හිතනවා අයිඩියා එකක් එන්නේ නැති කියලා. මීට අමතරව තව මට දෙයක් පෙන්වන්න ඕනේ තමයි මේ ෆයිල් එක වෙනම තැනක නම් තියෙන. දැන් මේක මගේ ප්‍රෝග්‍රෑම් එකත් එක්කම තිබ්බ ෆෝල්ඩර් එකනේ තියෙන්නේ. එහෙම නැතුව මේ ෆෝල්ඩර් එක වෙනම ලොකේෂන් එක අපේ hard disk එක වෙනම තැනක තියෙනවනම් හරි ලේසි. එතෙන් මට කරන්න තියෙන්නේ මම මේ ෆෝල්ඩර් එක කට් කරලා ගන්නවා. කට් කරලා අරගෙන මගේ e partition එකට ගිහිල්ලා e partition එකේ මම මෙතන paste කරනවා. දැන් ඔන්න මේ මට කියවන්න ඕන ෆයිල් එක මගේ program එක ළඟකවත් නැහැ. ඒක තියෙන වෙනම partition එකක my data file කියන folder මෙන්න මෙහෙමයි තියෙන්නේ. එතකොට මට කරන්න ලේසිම දේ තමයි මේක ටිකක් අර ඔයාට හොයන්න පුළුවන් e කියන folder එකේ මෙහෙම ගිහලා. එහෙම කියලා හොයන්න පුළුවන්. හැබැයි ලේසිම විදිය තමයි මෙන්න මෙතන අපේ ෆයිල් මැනේජර් එකේ මෙන්න මේ ඇඩ්‍රස් බාර් එකට ගියාම ඇඩ්‍රස් බාර් එක උඩ එකපාරක් ක්ලික් කරාම අපිට මේ ඉන්න ඇඩ්‍රස් එක බලා ගන්න පුළුවන් මොන ෆයිල් ඇඩ්‍රස් එකේද ලොකේෂන් එකේද ඉන්නේ කියලා. මම මේක කොපි කරලා ගන්නවා. එහෙම නැත්නම් මට පුළුවන් මෙතන properties වලට ගියාම properties වලනුත් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන location කියන එක කොපි කරලා ගන්න. හරි ඊට පස්සේ
මට තියෙන්නේ මෙතන මගේ ෆයිල් පාත් එකට අර ලොකේෂන් එක දෙන එක. හැබැයි මෙතෙන්දි මේ ස්ලෑෂ් එක මොන පැත්තට තිබ්බත් කමක් නැහැ. බෑක් ස්ලෑෂ් එකක් විදිහට හරි ෆෝවර්ඩ් ස්ලෑෂ් එකක් විදිහට හරි මොන විදිහට තිබ්බත් ඒකේ ප්‍රශ්නයක් නැහැ මෙතෙන්දි. මේ අවස්ථාවවලදී ඒක වෙනසක් වෙන තැන් තියෙනවා වෙනත් තැන්වලදී. නමුත් මෙතෙන්දි ඒක ප්‍රශ්න නැහැ. ඔයාලට පේන්නේ නැති බෑක් ස්ලෑෂ් එක දුන්න ගමන් ඒ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන දේවල් එයා පෙන්වන්න පටන් ගන්නවා. මේ data.txt කියන එක එයා පෙන්වන්න පටන් ගන්නවා. මෙන්න මේ දේවල් තමයි ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන කියලා. ඔයාලට තව පොඩ්ඩක් බලන්න පුළුවන් මේ e partition එකට ගිහලා බෑක් ස්ලෑෂ් එකක් දුන්නම ඒකේ තියෙන දේවල් එයා පෙන්වන්න ගන්නවා. මේ මගේ project files අනම්මනම් මේ දේවල් එක්ක my data file කියන එක. ඊට පස්සේ ඒකට ගිහිල්ලා බෑක් ස්ලෑෂ් එකක් දුන්නම ඒක ඇතුලේ තියෙන දේවල් එයා පෙන්නනවා data.txt. ඒ නිසා ඒක ලේසි අපිට. ඕකේ. ඔන්න දැන් අපි ෆයිල් පාත් එක හදාගෙන තියෙන මොකද්ද e partition එකේ තියෙන my data file කියන folder එකේ තියෙන data.txt කියන ෆයිල් එක තමයි ඔයා read කරන්න ඕන. ආරකුවෙන් කියන්නේ read කරන්න කියලා. ඕකේ. දැන් මම මේක run කරනවා. run කරාම ප්‍රශ්නයක් නැහැ. අර විදියටම අපිට run කරගන්න පුළුවන් data එක කියවලා තියෙනවා. ඉතින් මම විශ්වාස කරනවා ඔන්න ඔයාලට fully idea එකක් එන්නේ නැති කොහොමද ෆයිල් එකක් read කරන්න කියලා. ඒක කොතන තිබ්බත් අපි හිතමු වාගේ ප්‍රෝග්‍රෑම් ෆයිල් එකත් එක්කම තිබ්බත් ෆෝල්ඩර් එක තිබ්බත් වෙන පාර්ටිෂන් එකක වෙන තැනක තිබ්බත් කොහොමද ෆයිල් එක read කරන්න කියලා idea එකක් ඔයාලට දැන් ඇවිල්ලා ඇති. ඉතින් අද අපි බේසික් දේවල් ටිකක් කතා කරේ කොහොමද ෆයිල් එක read කරන්න කියලා. මේකත් එක්ක ගොඩාක් වැඩ අපිට කරගන්න පුළුවන්. අපි බලමු ඉස්සරහට කොහොමද ඒ දේවල් කරන්න කියලා. ඊළඟ වීඩියෝ එකකින් ඒ වගේ දේවල් කතා කරමු. ඊට අමතරව ෆයිල් read කරන්න, append කරන්න වගේ දේවලුත් අපිට කතා කරන්න තියෙනවා. ඉතින් කොහොම වුණත් වීඩියෝ එක ගැන ප්‍රශ්න අදහස් කමෙන්ට් කරන්න ඔයාලගේ යාළුවොත් එක්ක වීඩියෝ එක ෂෙයා කරගන්න. channel එක subscribe කරලා ඉන්න අපිත් එක්ක ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. අපි social media වල link පහල දෙනවා description එකේ. ඒවත් එක්කත් එකතු වෙන්න. ගිහින් එන්න මම අයේෂ් eketha YouTube channel එක වෙන්නේ.